අද අපි බලමු පෙඟෙන්නේ නැතුව කර කර ගාලා රසට හැපෙන වඩේ හදාගන්න රහස මොකද්ද කියලා. අපේ YouTube channel එක දැම්ම subscribe කරන්න. bell icon එකත් click කරන්න. අපේ අලුත්ම recipes වල videos එතකොට හැමෝටම කලින් ඔයාලට බලන්න පුළුවන්. අද අපි වඩේක හදාගන්න ගන්න කඩල පරිප්පු. ඉතින් ඔයා කඩේකින් කඩල පරිප්පු ගද්දී එක ඇටයක් කපලා බලන්න. එතකොට ඉක්මනට ටකස් ගාලා හැපෙනවා නම් ඒ අලුත් කඩල පරිප්පු. ඉතින් ඒ විදිහට ඔයා හොඳ කඩල පරිප්පු එකක් තෝරගන්න. නැත්නම් පරණ කඩල පරිප්පු වලින් හදාගත්තොත් අපේ වඩේකත් රස නැති වෙන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට කඩල පරිප්පු අරගෙන අපි දැන් මේ ටික හොඳට හොද ගන්න ඕනේ. ඉතින් මෙතනදී ඔයාට කඩල පරිප්පු ටිකේ වැලි ගල් තියෙනවා නම් ගරලා හොද ගන්න පුළුවන්. හොද ගත්තට පස්සේ අපි විනාඩි 20ක් අපේ කඩල පරිප්පු එක පෙඟෙන්න තියන්න ඕනේ. විනාඩි 20කට පස්සේ මම පරිප්පු ඇටයක් අතට අරගෙන මේ විදිහට බලපුවාම කලින්ට තිබ්බ හයිය ගතිය නෑ. දැන් හොඳට පෙඟිලා කියලා අතට දැනෙනවා. දැන් අපි මේ කඩල පරිප්පු එකේ වතුර ටික බේරලා කඩල පරිප්පු ටික අයින් කරගන්න ඕනේ. දැන් අපි කඩල පරිප්පු ටික බ්ලෙන්ඩ් කරගන්න බ්ලෙන්ඩර් ජායකට දාගන්නවා. ඉතින් මෙතනදී අපේ කඩල පරිප්පු වල 4න් 3ක්ම අපි බ්ලෙන්ඩර් ජායකට දාගෙන මෙන්න මේ විදිහ එකක් වගේ අපි ඉතුරු කරගන්නවා. මොකද අපේ වඩේ එකේ ඇට ඉතුරු වෙන්න ඕනි හින්දා බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ අපි කඩල පරිප්පු එකට බ්ලෙන්ඩ් කරගත්ත කඩල පරිප්පු ටික එකතු කරගන්නවා. ඊළඟට මේ මිශ්‍රණයට අපි දාගන්න ඕනේ ලුණු කුඩු ටිකක්, කෑලි මිරිස් ටිකක් එකතු කරගෙන මේ දෙක හොඳට අනා ගන්න ඕනේ. දැන් මම මේ මිශ්‍රණයට එකතු කරගන්නවා කපාගත්ත කරපිංචා, කපාගත්ත බීලුණු, ඒ වගේම අමු මිරිස්, කොච්චි මිරිස් ටිකත් එකතු කරගත්තා. ඒ වගේම විශේෂ ඉන්ග්‍රීඩියන්ට් එක තමයි සුදු ලුණු කපලා දාගෙන හරි රසයි සුදු ලුණු දාගත්තාම. ඉතින් මේ ටික ඔක්කොම දාලා අපි දැන් හොඳට අනා ගන්න ඕනේ. ඉතින් මම මේ වඩේ මිශ්‍රණය කොටස් දෙකකට බෙදාගත්තා. එක මිශ්‍රණයකට මම උඹලකඩ දාගත්තා. ඉතින් උඹලකඩ දාගෙන හොඳට අනා ගන්න ඕනේ. ඉතින් ඔයාලා මස් මාළු කන්නේ නැත්නම් ඔයාට උඹලකඩ නැතෝ උනත් හරි රසට මේ වඩේ මිශ්‍රණය හදාගන්න පුළුවන්. අවසානයේ අපි දැන් වඩේ එකේ හැඩේ හදාගන්න ඕනේ. ඉතින් මම මේ වගේ කොටසක් අරගෙන මේ විදිහට රවුමක් හදාගෙන මේ රවුම පැතලි කරගන්නවා. ඉතින් ගොඩාක් මහත් කරගන්න එපා. එහෙම වුණොත් ඇතුළ හරියට බැදෙන්නේ නැති වෙන්න පුළුවන්. ඔන්න මම දැන් මගේ වඩේ ටික හදාගෙන ඉවරයි. ඉතින් දැන් අපි තෙල් තාච්චිය රත් වෙන්න තියාගමු. ඉතින් තෙල් ටික මේ විදිහට දාලා තෙල් ටික රත් වීගෙන එන්ති අපි තෙල් ටික රත් වෙලාද කියලා බලාගන්න. මම දැන් පොඩි පරිප්පු වඩේ කෑල්ලක් මේ විදිහට දානවා. ඉතින් මේ විදිහට හොඳට උඩට එනවා නම් පරිප්පු කෑල්ල. ඉතින් අපිට දැන් තෙල් තාච්චියට වඩේ ටික දාගන්න පුළුවන්. ඉතින් කර කර ගාලා හැපෙන විදියට හදාගන්න නම් පෙඟෙන්නේ නැති වෙන්න නම් මම අද ඔයාලට කියලා දෙන්නේ අපි මුලින්ම වඩේ ටික හොඳට මේ විදියට බැද ගන්න. ඉතින් බැදගatti ඔයා විනාඩි 4-5ක් විතර යද්දි මේ වඩේ ටික බාන්න. බාලා අපි දෙවනි පාරත් ආයෙ බැද ගන්න ඕනේ. එතකොට තමයි අපේ වඩේ ටික පෙඟෙන්නේ නැතුව හොඳට කර කර ගාලා හදාගන්න අපිට පුළුවන් වෙන්නේ. ඉතින් මේ තියෙන අපි පළවෙනි පාරට බැදගත්ත වඩේ ටික. ඉතින් ඔයාට දැන් මේ පේන්නේ වම් අත පැත්තෙන් තියෙන අපි පළවෙනි පාරට බැදගත්ත වඩේ එක. ඒ වගේම දකුණු පැත්තේ තියෙන්නේ අපි දෙවෙනි පාරට බැදගත්ත වඩේ එක. ඉතින් මේ විදිහට ලා පාටට තියදී තමයි පළවෙනි පාර අපි බා ගන්න ඕනේ. ඔන්න මම දැන් දෙවෙනි පාරට අපේ වඩේ ටික ආයෙමත් බැද ගන්නවා ඒ තෙල් එකේම. ඉතින් දැන් අපි හොඳට දුඹුරු පාට තද දුඹුරු පාට වගේ වෙනකන් අපි මේ ටික බැද ගන්න ඕනේ ආයෙසරයක්. ඉතින් මේ ටිප් එක හරිම වැදගත්. ඔයාලට ක්‍රිස්පියට හොඳට කර කර ගාලා හැපෙන්න වඩේ එක හදා ගන්න ඕන නම් මේ විදිහට අපි දෙපාරක් බැද ගන්න ඕනේ අපේ වඩේ එක. ඉතින් ඒ වගේම මම වඩේ එකත් එක්ක කන්න මිරිස් ටිකක් ලුණු වල පෙඟෙන්න තියලා ගත්තා. මේ පෙඟෙන්න තිබ්බ මිරිස් ටික මම මේ විදිහට දැන් ඒ ටිකත් හොඳට බැද ගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස කර කර ගාලා හැපෙන අපේ වඩේ එක. ඉතින් ඔයත් හදලා බලලා අපිට රහ කියන්න අමතක කරන්න එපා. මේක හරිම රසයි. මම කියපු ටිප්ස් ඒ විදිහටම කරලා අපිටත් කියන්න. ඉතින් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබ දවසක්.